සංගීත ස්වර සමාධියක දැහැන්ගත වන්නට. සඳකඩ පහනක කැතයම් ඔබලා. දෙසැම්බර් 21 සෙනසුරාදා හැන්දෑව 6:30ට අපේ කාලේ ස්වර්ණ පරමානන්දය විඳින්නට. ගව්වක් ඉහළක ගොනු කොට රඳවා පොපියන දෙතොලක් එහි කැන්දෝ අහසක්. ආචාර්ය සුනිල් එදිරිසිංහයන්ගේ සඳකඩ පහණ හදවතින්ම ස්පර්ශ කරන්නට ඔබ එන්න මීගමුවේ අල්මරියා ශ්‍රවණාගාරයට. සඳකඩ පහණ දෝතින් දරාගත් අපි නිව්ස්ටෙඩ් බාලිකා විද්‍යාලය සුබ සාධන සමඟ. රැල් නගා ගලන ගංගාදියේ මං වසා දමනු හැකිදෝ කෙසේ.